සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම මගේ YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට ගෙනාවේ කොහොමද Python Sublime Text එක run කරන්න කියලා. මේක කරන්න මුලින්ම ඔයා Python ඔයාගේ PC එකට install කරලා තියෙනවා. ඔයාලා Python download කරලා නැත්නම් මෙන්න මේ website එක python.org කියන website එකෙන් ඔයාලා ලේසියෙන්ම Python download කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද Python Sublime Text එකේ run කරන්න කියලා. මේකෙදි මුලින්ම ඔයාලගේ command prompt එකට ගිහිල්ලා Python කියලා type කරලා බලන්න. type කරලා enter කරාම ඔයාලට මේ වගේ message එකක් එනවා නම් මේ මන් දැන් කියන step එකට යන්න ඕනේ නැහැ. එහෙම message එකක් ආවේ නැත්නම් ඔයාලා මුලින්ම කරන්න ඕන ඔයා Python install කරපු එකේ install කරාට පස්සේ ඔයාලට shortcut එකක් එනවා desktop එකේ. ඉතින් ඒක උඩ right click කරලා open file location දෙන්න. එතකොට ඔයාලට පුළුවන් Python ඔයා install කරපු location එකට යන්න. ඉතින් මේක උඩ click කරාම මේ විදිහට highlight වෙනවා. ඒක control C click කරලා copy කරගන්න. ඊට පස්සේ ඔයාලා this PC කියන එකට ගිහිල්ලා right click කරලා properties select කරන්න. එතකොට ඔයාලට ඔයාගේ machine එකේ about එක ලැබෙනවා. ඉතින් මේකේ දකුණු පැත්තේ තියෙනවා advanced system setting. ඒකට ගිහිල්ලා ඔයා advanced කියන tab එක යට තියෙන environmental variables click කරන්න. ඊට පස්සේ system variables යටතේ path කියන එක click කරලා edit දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන new කියන එක click කරලා අපි අර copy කරගත්තු location එක මෙතන paste කරන්න. ඒකට keyboard එකේ control සහ V අකුර press කරලා ඔයාලට ඒක paste කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඒක paste වෙනවා. ඊට පස්සේ ඔයාලා okay කරන්න. මේකත් okay කරන්න. මේකත් okay කරන්න. නැවතත් ඔයාලා command prompt එකට ගිහිල්ලා Python කියලා type කරලා බලන්න. ඔයාලට අනිවාර්යෙන් මේ වගේ message එක එන්න ඕන. ඉතින් ඇත්තටම මෙතනදි වෙන්නේ Python command prompt එක run කරන එක. ඉතින් Python shell එක command prompt එක ගන්න එක තමයි මේකෙන් වෙන්නේ. උදාහරණයක් විදිහට අපි Python code එකක් මේක ලියලා බලමු. print අපිට මේ විදිහට print command එකේ ලිව්වොත් output එක මේ විදිහට ලැබෙනවා. ඉතින් ඔයාලා දකින්න ඇති Python shell එක command prompt එකට ගන්න එක තමයි අපි දැන් කරේ. ඉතින් දැන් බලමු කොහොමද Sublime Text එකේ Python run කරන්න කියලා. මුලින්ම preferences වලට ගිහිල්ලා package control යටතේ install package. ඊට පස්සේ ඔයාලා මෙතන type කරන්න ඕන Sublime REPL මේක උඩ ක්ලික් කරන්න. එතකොට මේක install වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන install වුණා කියලා. දැන් ඔයාලා මෙතන key bindings වලට ගිහිල්ලා මෙන්න මේ කෝඩ් එක මෙතන paste කරගන්න ඕන. මම මේක description එකේ දාලා තියන්නම්. ඔයාලා කෝඩ් එක copy කරලා මෙතන paste කරන්න. මෙතනදී වැදගත්ම කියන්න ඕන දෙයක් තමයි ඇත්තටම මෙතනට දාන්න ඕන ඔයාලට Python run කරන්න අවශ්‍ය shortcut key එක. ඉතින් මෙතනදී alt සහ control කියන key දෙක අනිවාර්යයි. ඔයාලට මෙතන P අකුර වෙනුවට keyboard එකේ කැමති අකුරක් දෙන්න පුළුවන්. මම මෙතන P දැම්මේ Python කියන නම P වලින් පටන් ගන්න හින්දා. ඊට පස්සේ save කරන්න. දැන් ඔයාලා view වලට ගිහිල්ලා layout යටතේ columns දෙකක් මේකට ගන්න. එතකොට අපිට පුළුවන් මේ column එකේ code එක ලියන්න සහ මේ column එකේ අපිට අවශ්‍ය output එක ගන්න. ඉතින් ඊට කලින් කියන්න ඕන දෙයක් තමයි ඔයාලා Sublime Text එකේ code කරන්න කලින් ඒ ෆයිල් එක
ඒ ප්‍රෝග්‍රමින් ලැන්ග්වේජ් ෆයිල් එක්ස්ටෙන්ෂන් එකෙන් සේව් කරන්න ඕන. උදාහරණයක් විදිහට ෆයිල් save as මෙතන ඔයාලා දෙන්න ඔයාලට ෆයිල් එකට දාන්න අවශ්‍ය නම් මම මෙතනට දානවා shehan.py කියලා. මෙතන py කියන්නේ Python වල ෆයිල් එක්ස්ටෙන්ෂන් නේම් එක. ඉතින් ඊට පස්සේ ඔයාලා මේක all තියන්න ඕන save as type එක. ඊට පස්සේ save කරන්න. ඊට පස්සේ මේක save වෙනවා. ඉතින් මෙතන අපිට කෝඩ් එක ලියන්න පුළුවන්. print hello world. මෙතන වැදගත් දෙයක් තියෙනවා. ඔයාලා කෝඩ් එක රන් කරන්න කලින් ඔයාලා කෝඩ් එක ලියපු තැන මෙහෙම ක්ලික් වෙලා තියෙනවා. ක්ලික් කරලා අපි key bindings වල දාපු shortcut key එක press කරන්න. ඔයාලා කෝඩ් එක රන් කරන්න කලින් මතක තියාගන්න ෆයිල් එක සේව් කරන්න. මම මෙහෙම සේව් කරනවා. ඊට පස්සේ අපි දාපු key bindings වල අපි දාපු shortcut key එක press කරන්න. එතකොට ඔයාලට මේ පැත්තේ ඔයාලා මේ print command එක ඇතුළේ ලියපු out එක display වෙනවා. ඔයාලට මේක සම්බන්ධ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ දාන්න. ඉතින් මේ වීඩියෝ තව කෙනෙකුට දැනගන්න share කරන්න, like කරන්න, comment කරන්න. ඔයාලට ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. අපි තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.